කලින් දැකපු ඉඩ්ලි වීඩියෝ එකේ අපි හැදුවේ ඉඩ්ලි විතරයිනේ. ඉඩ්ලි කොහොමද ගන්නේ සාම්බාර නැතුව? මේ තියෙන්නේ part 2. part 2 එකෙන් අපි ඉගෙන ගමු සාම්බාර හදන්නේ කොහොමද කියලා. Hi friends! Maru India channel එකේ මගේ වීඩියෝස් දිගටම බලන්න. subscribe, like, share කරාට බොහොම ස්තුතියි. මේක ඔයගොල්ලන්ගේ පළවෙනි වීඩියෝ එක නම් අමතක කරන්න එපා subscribe කරන්න. මොකද ඉන්දියාවේ තියෙන විශේෂ සිදුවීම් අහන්න දකින්න පුළුවන් මාත් එක්ක රැඳී සිටියොත්. සාම්බාර හදන්න අවශ්‍ය කරන එළවලු ටික මම මේ විදිහට පොඩියට කොට්ටුවට කපාගෙන තියෙන්නේ. බීලුණු, බම්බටු, අල, තක්කලි, මුරුංගා. මීට අමතරව ඕගලන්ට කැරට්, වට්ටක්කා, පතෝල මේ වගේ දේවල් උනත් ඇඩ් කරගන්න පුළුවන් එළවලු විදිහට. ප්‍රධානම අමුද්‍රව්‍ය තෝර පරිප්පු. තෝර පරිප්පු කප් එකමාරක් විතර හොඳට තම්බගෙන පොඩි කරලා තමයි මේ තියෙන්නේ දැන්. සාම්බාර් වලට දාගන්න මසාලා වර්ග අපි මොනවද කියලා බලමු. මේ මගේ මසාලා ඩබ්බා එක. කහ, රතු මිරිස්, අබ ඇට, මේ තියෙන්නේ හිංග. හිං කියන්නේ මොනවද කියලා බලමු. ඇසෆොටිඩා, පෙරුම් කායම් තමයි මේ. ඕනෑම ඉන්දියන් කඩේකින් මේ බෝතලේ ගන්න පුළුවන්. දාල් වලට මේ කුඩු ටිකක් දැම්මහම බඩ පිපෙන ගතිය අඩු වෙනවා. ඒ විතරක් නෙමේ වෙනම සුවඳකුත් තියෙනවා මේකෙන්. හකුරු චුට්ටක්, ඒ වෙනුවට ඔයගලන්ට සීනි චූට්ටකුත් පාවිච්චි කරන්න පුළුවන් හකුරු නැත්තම්. ලුණු කුඩු, ඊට පස්සේ සාම්බාර් මසාලා. මේ සාම්බාර් මසාලාත් ඔයගලන්ට ඕනෑම ඉන්දියන් කඩේකින් ගන්න පුළුවන්. තියඹල ඇට විනාඩි 15ක් විතර වතුර පෙඟෙන්න තියලා ඒකේ ඇට ටික ඉවත් කරගෙන මේ ජූස් එක තමයි අපිට අවශ්‍ය සාම්බාර් වලට. කරපිංචයි, වියලි රතු මිරිස් කරල් කිහිපයකුයි. මේ මම සාම්බාර් හදන්න පාවිච්චි කරන භාජනය. මේකට කියන්නේ කඩයි කියලා. ලංකාවේ වචනෙන් කියනවා නම් තාච්චියක්. පතුල ගැඹුරු තාච්චියක් ඕගොල්ලෝ ගන්න. මොකද සාම්බාර් වලට අන්තිමට වතුර එහෙම දාලා ක්වොන්ටිටි එක වැඩි කරනකොට ඊට තියෙන්න ඕනේ. දැන් තේ හැඳි 4ක් ඔයිල් දාගත්තා මං කඩයි එක ඇතුළට එළවලු ටික ෆ්‍රයි කරගන්න. දැන් මේ රත් වෙච්ච තෙල් එකට පළවෙනියෙන් දාගමු අර කපාගත්ත බීලුණු ගෙඩිය. ඕගොල්ලෝ දන්නවද ඉන්දියාවේ හැම කෑමකටම පාවිච්චි කරන්නේ බීලුණු කියලා. රතු ලුණු පාවිච්චියක් මෙහි සිදු වෙන්නේ නැහැ. රට ලුණු පමණයි. දැන් මේක හොඳට ෆ්‍රයි කරගන්න ඕනේ. ට්‍රාන්ස්පේරන්ට් වෙනකම්ම. මේකේ කලර් එක වෙනස් වීගෙන එනකොට තමයි අනිත් බඩු දාන්නේ. එතකම් වෙන දෙයක් ඇඩ් කරගන්න එපා. රට ලුණු ගෙඩිය දැන් හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. පේනවා නේද කලර් එක පවා වෙනස් වෙලා තියෙන්නේ. දැන් අපි දාගමු තක්කලි ගෙඩිය. මේ දෙකම එකට හොඳට ෆ්‍රයි කරගමු. තක්කලිත් හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ. දැන් මම දාගන්නවා පොඩියට කපාගත්ත අර අල ගෙඩිය. ඒකත් හොඳට විනාඩි 5ක් විතර ෆ්‍රයි කරලා ඊට පස්සේ තමයි අනිත් එළවලු දාගන්න ඕනේ. අල ටික පොඩ්ඩක් හොඳට ෆ්‍රයි වුණාට පස්සේ අනිත් එළවලු ටික එකින් එක අපි දාගෙන ෆ්‍රයි කරගමු. දැන් මම මුරුංගා ටික දාගත්තා මේ කඩයි එකට. දැන් දාගන්නවා මම බම්බටු ටික. මේ ඔක්කොම එළවලු ටික දැන් හොඳට කම්බයින් වෙනකම් ෆ්‍රයි කරගන්න. ෆ්‍රයි කරන වැඩේට සම්පූර්ණයෙන් යන කාලය විනාඩි 10ක් විතර තමයි. දැන් මම මසාලා දාගන්නවා. කහ කුඩු කාලක් විතර, රතු මිරිස් කුඩු මේ හැන්දෙන් එකමාරක් විතර. සැර වැඩිපුර අවශ්‍ය නම් හැඳි දෙකක් දාගන්නත් පුළුවන්. මේ දාගන්නේ සාම්බාර් මසාලා. මෙතන තියෙනවා තේ හැඳි දෙකක් විතර. ඔච්චරයි දාන මසාලා වර්ග 3. දැන් මේ මසාලා ටිකයි එළවලු ටිකයි හොඳට මික්ස් කරගමු මේ විදිහට. බටර් මිල්ක් හදන්න ගත්ත මතනියක යූස් කරලා මම මේ දාල් එකට තව වතුර චුට්ටකුත් දාලා දියර්මය ගතිය වැඩි කරගෙන හොඳට ජූස් එකක් වගේ හදා ගන්නවා. දාල් ජූස් තමයි ඇත්තටම සාම්බාර් වලට දාන්නේ. අපි වගේ
ඇට අහුවෙන්නේ නැහැ දාල් හදාගත්තාම. ඔයගලන්ට පුළුවන් මේක බ්ලෙන්ඩර් එකකිනුත් කරගන්න. මට බ්ලෙන්ඩර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මොකද මම දාල් ටික තඹ ගත්තේ ප්‍රෙෂර් කුකර් එක යූස් කළා. ඉතින් ඕල්රෙඩි හොඳට තැම්බිලා තියෙන්නේ. එළවලු ටිකයි මසාලා ටිකයි හොඳට ෆ්‍රයි වෙලා තියෙන්නේ දැන්. ෆ්‍රයි වෙච්ච එළවලු ටිකට දාල් ටික දාගමු. හොඳට මික්ස් කරගමු දැන් මේ විදිහට. දැන් අපි තව වතුර දාගමු. අර දාගත්ත දාල් වගේ 3-4 ගුණයක වතුර ඕගලන්ට මේකට දාගන්න පුළුවන්. මොකද සාම්බාර කියන්නේ ගොඩාක් දියරමය දාල් වර්ගයක්. ඒක නිසා වතුර දාගන්න බය වෙන්න එපා. දැන් අපි වතුර දාගෙන තියෙන්නේ මම හැන්ද මාරු කරනවා. මොකද ෆ්‍රයි කරලා ඉවර නිසා වුඩන් ස්ටික් එක අවශ්‍ය නැහැ. මම මේ වගේ බොකුටු සහගත හැන්දක් පාවිච්චි කරනවා දාල් මික්ස් කරන්න දැන්. දැන් දාගමු අපි අර හකුරු ටික. හකුරු නැත්තම් සීනි තේ හැඳි භාගයක් දාගන්න. දැන් ඕගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටික දාගෙන ආයි සාම්බාර එක හොඳට හැඳි ගන්න. විනාඩි 15ක් විතර පෙඟෙන්න තියපු සියඹලා ටික මේ විදිහට පොඩි කරගන්න. මේකෙන් ඇටයි පොතුයි අයින් කරලා ජූස් එක විතරයි අපිට අවශ්‍ය සාම්බාර වලට දාගන්න. ඇටයි පොතුයි අයින් කරලා ජූස් එක රෙඩි කරලා තියෙන්නේ. සියඹල පියුරි එක සාම්බාර එකට දාගමු. පොඩ දාගන්න. මොකද එකපාරට ඔක්කොම දාගත්තාම ඇඹුල වෙන්න පුළුවන් මේක. සාම්බාර එක විනාඩි 5කට විතර පස්සේ මේ විදිහට බොයිල් වෙන්න පටන් ගනීවි දැන්. පිටින් විට හැඳි ගන්න ඕනේ. මේ කඩයි එක වටේ ඔයගලන්ට පේනවද මසාලා තැම්පත් වෙලා තියෙනවා. මේ විදිහට හැඳ කරකවල ඒක එකතු කරගෙන අපි නැවතත් ඒක සාම්බාර් වල මික්ස් කරගන්න ඕනේ. එළවලු ටිකයි මසාලා ටිකයි මේ විදිහට තැම්බෙනකොට වතුර අඩු වෙන්න පුළුවන් කඩයි එකේ. වතුර ටිකක් උඩින් දාගෙන ප්‍රමාණය ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. දැන් හොඳට සාම්බාර එක නටනවා. කලර් එකෙන් පේනවා සාම්බාර එක රෙඩි කියලා. මම දැන් ගෑස් එක ඕෆ් කරගන්නවා. සාම්බාර ටික මම කඩයි එකෙන් අයින් කරලා මේ සර්වින් බෝල් එකට දාගත්තා දැන්. දැන් අපි තඩක දාගන්න ඕනේ. ඒ කියන්නේ ටෙම්පරාදුව. මේ භාජනයට තමයි මම ටෙම්පරාදුව ලෑස්ති කරන්නේ. එළඟි තෙල් මේස හැඳි එකක් පාවිච්චි කරනවා මම තඩක එකට. ලංකාවේ තියෙනවා එළඟි තෙල් බ්‍රෑන්ඩ් එකක් අමුල් කියලා ඉන්දියාවෙන් එන. ඒක හොඳයි ඒක පාවිච්චි කරගන්න. මම දැන් මේ එළඟි තෙල් එකට ඉස්සලම දාගත්ත අබ දැන් දාගන්නෝ පෙරුම් කායම් කුඩු ටික මෙච්චර විතර චුට්ටක් දාගන්න ඒ ඇති. දැන් දාගන්න රතු මිරිස් කරල් ටික. ඊළඟට කරපිංචා ටික. ෆ්‍රයි වෙනකන් ඉන්න දැන්. දැන් මම ආසම කරන වැඩේ. ඔන්න බලන්න සද්දේ. තඩක එක දැම්මා. මෙන්න අපේ සාම්බාර් දැන් රෙඩි. හරි සාම්බාරුත් හදාගත්ත ඔන්න. පාර්ට් 3 එකෙන් බලමු චට්නි හදාගන්නේ කොහොමද කියලා.